Hi guys, කොහමද? ඉතින් අද අපි unbox කරන්න යන්නේ HW67 Pro Max කියන smartwatch එක. මේක NFC support කරන smartwatch එකක්. ඉතින් දැනට budget එක ඔයගොල්ලන්ට සාමාන්‍ය 9000 10000 range එකේ ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන් ලංකා websites වල. මම මේක order කරලා ගෙන ගත්තේ smartwatches.lk website එකෙන්. ඔයගොල්ලන්ට හොඳ warranty එකක් එක්ක මේක 10 month warranty එකක් එනවා ඔයගොල්ලන්ගේ. 10 month warranty එකක් එක්ක හොඳ ස්මාර්ට් වොච් එකක් විදිහට ඔයගොල්ලන්ට මේක මෙලදී ගන්න පුළුවන්. ඉතින් අපි unbox කරලා බලමු. ඉතින් මොනවද තියෙන්නේ කියලා. unbox කරන්න කලින් අපි පොඩි view එකක් ගමු box එකේ. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් QR එක. support කරන app එකේ details දාලා තියෙනවා. ඊට අමතරව මෙතන පොඩි specifications ටික mention කරලා තියෙනවා. ඒකට එච්චරයි ඉලී තියෙන්නේ. right. අපි මේක unbox කරලා බලමු. right ඔයගොල්ලන්ට brand name එක බලා ගන්න පුළුවන් branding wear fit right මේ විදිහට තමයි ඔයගොල්ලන්ට basic unboxing එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ documentation ටිකක් තියෙනවා ඔයගොල්ලන්ට මුලින් බලා ගන්න පස්සේ අපිට watch එක මෙතන තියෙනවා මේ විදිහට safely store කරලා මේක නම් සාමාන්‍යයෙන් ටිකක් ප්ලාස්ටික් වගේ surface එක තමයි මේක store කරලා තියෙන්නේ watch එක මේ විදිහට බලා ගන්න පුළුවන් straps ගන්නකොට ඔයගලන්ට මෙතන silicon strap එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ basic Apple Watch model එකේ silicon strap එකක් wireless charger එක ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් right ඒ ටික තමයි basic unboxing එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේක ඔයගලන්ට charge එකට දැම්මම මෙන්න මේ විදිහට charge වෙනවා බලා ගන්න පුළුවන් මේ විදිහට about 1 or 2 hours වගේ ඔයගොල්ලෝ charge කරගත්තට පස්සේ watch එක ඔයගලන්ට use කරන්න පටන් ගන්න පුළුවන් මේ විදිහට ඔයගලන්ට beehive menu එක බලා ගන්න පුළුවන්. ගොඩක්ම smooth විදිහට ඔයගලන්ට මේකේ roam කරන්න පුළුවන් menu එක. මේකේ special features තමයි series එකේ අනිත් watches වල තියෙන වගේම calling feature එක හොඳටම තියෙනවා. calling feature එක ඇවිල්ලා තියෙනවා dial pad එකත් එක්ක. Bluetooth connect කරන්න ඕන ඔයගොල්ලෝ මුලින් device එකත් එක්ක. මේකේ app එක එන්නේ Wear Fit Pro app එක. ඒකත් එක්ක මොබයිල් එකට කනෙක්ට් කරාට පස්සේ ඔයගලන්ට මෙතන ඩයල් පෑඩ් එක ඇක්ටිව් වෙනවා. ඉතින් කෝල් ගන්න වගේම එන කෝල්ස් ෆෝන් එකට එන කෝල් ආන්සර් කරන්නත් පුළුවන්. ඒ වගේම මොබයිල් ෆෝන් එකේ තියෙන කන්ටැක්ට්ස් ටික වොච් එකට සින්ක් කරගන්නත් ඔයගලන්ට පුළුවන්කම තියෙනවා. ඊට අමතරව alarm setting, music player මේ සේරම ෆැසිලිටිස් එක මේක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. සේරම notifications මොබයිල් ෆෝන් එකට එන notifications හැම එකක්ම වගේ ඔයගලන්ට watch එකෙන් බලා ගන්න පුළුවන් messages එහෙම read කරන්නවත් පුළුවන් message body එක ඉඳන් පෙන්නනවා full body message එක ඊට අමතරව මෙතන settings වලින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒකේ brightness adjustments screen off times මේ raised wristband option එක ඔයගොල්ලෝ දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අර auto sense එක කියන්නේ watch එක අතේ wrist එකේ බැඳලා පස්සේ ඔයගොල්ලෝ watch එක දිහා බලනකොට watch එක මේ අතට turn කරපුවට පස්සේ automatically turn on වෙන විදියට setting එක වෙනස් කරගන්න පුළුවන්. කලින් කිව්වා වගේ watch faces අලුත්ම watch faces තමයි ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. series 7 එකට අප watch faces ටික ඊට අමතරව ඔයගොල්ලන්ට extra watch faces add කරගන්න පුළුවන්කම තියෙනවා. ඔයගලන්ට පුළුවන් app එකට join කරලා app එක watch එකත් එක්ක sync කරාට පස්සේ app එකෙන් web එක හරහා අලුත් watch faces download කරගන්න. ඉතින් මේක ගොඩක් කට්ටිය අහන දෙයක් තමයි කොහොමද මේ series එකේ HW67 series එක නැත්නම් HW8 Ultra series එක වගේ මේ වගේ watches කොහොමද හරියට connect කරගන්නේ කියලා mobile phone එකත් එක්ක. ඉතින් ගොඩක් අය අපි එක වෙනම වීඩියෝ එකකින් කතා කරමු කොහොමද මේක පෙයා කරගන්නේ කියලා. නමුත් ගොඩක් අය කරන වරදක් තමයි මේක මුලින් පෙයා කරගන්න කලින්
Bluetooth on කරලා ෆෝන් එකේ මේ watch එක Bluetooth එක connect කරගන්නවා. ඒක කරන සුදුසු දෙයක් නෙමෙයි. මොකද එතකොට app එකෙන්, ඒ කියන්නේ Wear Fit Pro app එකෙන් මේ watch එක detect කරගන්නේ නැහැ. ඒ නිසා මුලින්ම කරන්න ඕන Bluetooth නිකන් on කරලා app එක download කරලා app එකෙන් මේ watch එක search කරන එක. එහෙම නැතුව මුලින්ම Bluetooth on කරගෙන Bluetooth සහ මුලින් watch එක pair කරගත්තොත් app එකට මෙයාව detect වෙන්නේ නැහැ. අපි ඉතින් ඒ වීඩියෝ එක අපි ඒ කාරණාව වෙන වීඩියෝ එකකින් කතා කරමු. එතකන් දැනට අපි මේ ගෙනාවේ මේකේ basic unboxing එක. උගලන්ට මේකේ එන්නේ watch එක, strap එක, ඊට අමතරව wireless charge එක තමයි ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එකත් එක්කම අපි අද වීඩියෝ එක ආමාර කරනවා. අලුත් වීඩියෝ එකක් බලන්න කොහොමත් වෙන සතිය අපි අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. මේක ගැන කොහොමද හරියටම මේ සීරීස් එකේ watch එකක් ඔයගොල්ලන්ගේ mobile phone එකත් එක්ක pair කරගන්න කියලා. එහෙනම් until next review, see you.